ගෝල්ෆේස් නොනිදන අරගලේ විසි නමවන දිනේ අද වැල්ඩින් නන්දෙ මහත්තයාගේ යම් කීප දෙනෙක් ප්‍රධාන බැරිියරක ගාව තියෙන බැනරෙක් කපලා ලයිට් ඔෝෆ් කල්ල යම් සිදුවීමක් වුණා. දැන් මේ වෙද්දී සියලු දෙනා ආයි පසු බැසලා තියෙනවා. ඒක නිසා යම් ක්‍රියාවලියකට යම් උත්සාහයක් දරපු වාක්කමයි පෙනුනේ. නමුත් සාර්ථකව මෙතන හිටන සියලු දෙනා මැදිහත් වෙලා එක ව්‍යර්ථ කරලා තියෙනවා. ඒක නිසා අපි ගෝටාබේටත් ඒවගේම මේ වැල්ඩින් කරමින් ඉන්න නන්දෙ මහත්තයට සියලු දෙනාටත් කියන්නේ අපි අවදියෙන් ඉන්නේ. ජනතා අරගලයට ජයවේවා.